හොඳයි හැම දිනටම සුබ දවසක්. අද මට හම්බ වෙලා දිනවා විදුලි ස්ට්‍රික් එකක් ඩ්‍රයි අයන් එකක්. මොන පේනවා මේක no power අයන් එකක් වැඩ කරන්නේ නැහැ කියලා හම්බුනේ. නයිලෝන් සිල්ක් වූල්. මෙතන ඒ කරකව ගන්න පුළුවන් ඔයගලන්ට අවශ්‍ය ස්ථාන වලට. සඳහන් වෙනවා වෝට් 1000 වෝට්. dry iron 230 50 Hz. මේක වැඩ කරන්නේ නැහැ කියලා තමයි තියෙන්නේ no power. බලමු කොහොමද මේක රිපෙයාර් කරගන්නේ කියලා. මුලින්ම අපි මෙතනට මේක ඔන් එකට දාලා තියෙන්නේ. සමාන බලමු මේක රීඩ් කරනවාද කියලා. අපිට පේනවා මේකේ රීඩ් එකක් පෙන්වන්නේ නැහැ. රීඩ් එකක් පෙන්වන්නේ නැහැ කියන්නේ අයන් එක දංකරේ හරහා විදුලිය ගමන් කිරීමක් සිදු වෙන්නේ නැහැ. හරිද? ඔව් දැන් මම සප්ලයි ප්ලග් කරන් තියෙන්නේ. මට පේනවා ලයිට් එක පත්තු වෙන්නේ නැහැ. හරිද? හරි මම දැන් ගලව ගන්න යන්නේ. මුලින්ම මේකේ ප්ලග් එක ගලව ගන්න ඕනේ. එතන තියෙන ෆියුස් එකක් ඒක චෙක් කරගන්න ඕනේ. මොනවා කරත් මෙතෙන් තමයි විදුලිය මුලින්ම ගමන් කරන්නේ. මට පේනවා මෙතන බයිපාස් එකක් දාලා තියෙනවා. මොකක්ද හරියටම පේනවද දන්නේ නැහැ මෙතන. බයිපාස් එකක් දාගෙන. ඉතින් කම්බි කෑල්ල. ඒත් මේක වැඩ කරේ නැහැ නේ. බලමු අපි ohms ස්කේල් එකට දානවා. ෆියුස් එක වැඩ කරනවාද කියලා බලමු. මම පේනවා ෆියුස් එක වැඩ කරනවා. දැන් අපිට මේ කම්බි කෑල්ල අවශ්‍ය වෙන්නේ නැහැ. මම නැවතත් මේක සවි කරගන්නවා. මේක මෙන්න මෙතන ක්ලිප් එක තිබ්බනම් හොඳයි නැත්නම් මේක ගැලපෙනවා. වයර් එකට සම්බන්ධ වෙන්නේ ඒ ක්ලිප් එක නෑ මේක. කවුරු හරි ගලවලා අමතක කළාද කොහෙද දාන්න. අපි ආයෙත් මේක තද කරගන්න ඕනේ. මෙතන ඇණයක් තියෙනවා ඒක මම ගලව ගන්නවා. කවුරු මේක හදන්න try එකක් දීලා බලමු. මේ මල් ඇණයක් නෙමෙයි තියෙන්නේ වෙන ට්‍රේඩ් තියෙන ඇණයක් තියෙන්නේ. මම පෙන්නන්නම්. මේ තියන්නේ නේ. මල් නෙමෙයි ට්‍රේඩ් මොකක් කර වෙන ඉතින් වෙන ස්ටයිල් එකක් තියෙන්නේ. දැන් මම මේක ගලව ගන්නවා ඊට. තව කොහෙන්ද ගලවන්න ඕනේ මෙතන තියෙනවා. පාරිස්සමට කලේ තියා. හරි ගැලවුවා. මොන පේනවා මෙතන නිව්ටන් ලයිට් එක ගත්තාරක ලයිව් වයර් ඒ තුන තියෙනවා. ඊට මෙතන එන දෙකක් තියෙනවා. ඒ දෙකත් මම ගලවගෙන එන්නම්. හරිද? ඒවා මම ගලව ගත්තා. මෙන්න මෙතන එනයක් තියෙනවා. මේ යන්නේ මොන පේනවද? ඒකත් ගලවන්න. නොබ් එක ගලවන්න බැරිද නැහැ. නොබ් එක ගලවන්න පුළුවන් වෙන්න ඕන අනිවාර්යයෙන්. පරිස්සමට ගලව ගන්න. මම මේ ඔයගලන්ට ස්ටෙප් එකට ගේන්නේ මේ අපිට ගලව ගන්න වෙන දෙකක් තියෙනවා. හරි. කැඩුනද?
කැඩුනද නෑ මෙතන එන දෙයක් තියෙනවා. මෙතන එන දෙකක් තියෙනවා මෙන්න මේ පැත්තේ දෙකක් ගලව ගන්නවා. හරියට ඔන්න ගැලවුණා. එගෙන මෙතනට එකක් දාන්න. ඔහොම දාලා තියෙන්නේ මුටල් එක එන්න මෙන්න මෙතන දාලා ඔබිස්කට දාලා මේ පැත්ත එනවාද කියලා බලන්න. හරි නියුට්‍රල් වයර් එක හොඳයි කැඩලා නැහැ කොහෙමවත්. ගොඩක් හොලවලත් බාන්න වයර් එක. අනිත් පැත්තත් මේක ප්ලාස්ටික් එකට දාලා මේ පැත්ත. වයර් එක හොඳයි දෙපැත්තම. කියමු. අත් එකත් බලන්න. හරි. වයර් එක හොඳයි. දැන් අපි මේවත් ගලව ගන්න ඕනේ මෙතන යන ටිකත්. ගලවගෙන එන්න ඉක්මනටම. ඉතින් යන ටික ini kalau kan warnanya kayak itu loh tuh ini. පීත ගත්තාම බ්‍රෂ් කරගෙන එන්න. දැන් පේනවා ඔයගලන්ට මේ තියෙන්නේ මේක ඇවිල්ලා තාප සංවේදී වාරුව. thermostat switch. මේක ඇම්පියර් ගණක් ඔයගලන්ට පේනවා. මේක ඇම්පියර් 10 ඇම්පියර් පුළුවන්. දැන් පේනවා මේ 10 ඇම්පියර්. This is 9 volt 10 ampere 250 50 volt 250 volt 10 ampere thermostat එකක් තියෙන්නේ. ඉතින් adjustable switch එක තමයි මේ ඉතින් මේ සද්ද යනවා ටික් කාලා සද්ද ඔන්න උනා. මේක ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙහෙම අපේ මල්ටිමීටරේ. දැන් මම කරකවනකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක ඔන්න ඔෆ් වෙනවා. මෙතනයි ගන්න එක හයි එනවා. ඔන්නුනා ඒ අනුව තාපය නිවැරදි ස්ථානට ආපු ගමන් මේකෙන් ටක් ගාලා මෙහෙම ආයි මේ විදිහට කඩලා දානවා. normally open කරමු. ඒතර ඒක හොඳයි thermostat එක හොඳයි. බලමු තාපන දඟරේ හොඳයිද කියන මේ දෙපැත්තට තියලා. හරි 10 බලවල දාලා තියෙන්නේ. බලමු මේක එනවද කියලා ලයින් එක. ගන්න පේනවා ohms 50ක් තියෙනවා. 50 ohms. තාපන දඟරේ 50 ohms තියෙනවා ඒ heating elements එකේ. තාපන දඟරත් හොඳයි ඔයගලන්ට පේනවා ඒකත් හොඳයි කියලා.
පේනවා මේක තමයි සප්ලයි එක එන්නේ ප්ලස් එක මේ. එතනින් ප්ලස් එක යනවා කියලා පේනවා. ආයේ මෙතනට ප්ලස් එක යනවා. ආයේ රිටර්න් වෙනවා මෙතන මේ. හරි. ඒක ආයේ මෙතනටත් එනවා. හරි. නිව්ට්‍රල් එක අපි දන්නවා. නිව්ට්‍රල් ලයින් එක ගන්න බලන්න නිව්ට්‍රල් ලයින් එකට එනවා මෙතනට. වුණාට මම ස්ථානට එන්නේ එතනට එන්නේ බලන්න නිව්ට්‍රල් ලයින් එක බේස් ලයින් එක එනවා මෙතනට. හරි නිව්ට්‍රල් ලයින් එක එන්නේ මේ මෙතනට මේ ඉතින් නිල් පාට වයර් එක. ඒක මෙන්න මේ පාත් එක කරා ගිහිල්ලා හීටින් ෂීට් එලිමන්ට් එකෙන් ගිහිල්ලා මෙතනට එන්නේ නැහැ. මෙතන මොකක් හරි ප්‍රොබ්ලම් එකක් තියෙනවා. ඔයගලන්ට පේනවා. මෙතන ගලපලා බලන්න ඕන මොකද කියන්නේ. දැන් මේක එළියට අරන් බලන්න ඕනේ. මෙතනින් ගලවන්න බෑ. මෙතනින් ගලවන්න ඕනේ. මේකෙන් ගලව ගන්න ඕනේ මේකේ. මේක ගලවගෙන එන්න. හරි ඔයගොල්ලන්ට පේනවා මම මේ වයර් එක ගලවගෙන තියෙන්නේ. බලමු දැන් මේක ඇතුලේ මොකද තියෙන්නේ කියලා. දැන් අපිට ඕනම් බලතැයි මෙතන ලයින් එක කන්ටිනියුටි දිනනවා කියලා. ඕගලන්ට පේනවා මොකක් හරි පියුස් එකක් තියෙනවා කාමේති. හරි. කුරුමුකුත් පේන්නේ නැහැ. ලයිට් එක නිවුවා. මොනවද ලියලා තියෙනවා? මොනවද ලියලා තියෙනවා? ඕගලන්ට නම් පේන්නේ නැති වෙයි. මට නම් පේනවා. මට පේන්නේත් අඩුයි. ඉතින් 240යි සෙල්සියස් අංශුව 240 සෙල්සියස් ඊට වඩා වැඩි වුණොත් ඒත් පිච්චෙනවා. මේක අධික හීට් වීමකින් තමයි මේ ෆියුස් එක යන්නේ නැත්තේ. කොහොමද සප්ලයි යන්නේ නැහැ. හරිද? මේ පැත්තට තිබ්බොත් යනවා. පියුස් එක මේ පැත්තට යන්නේ නැහැ. පියුස් එක මාරු කරන්න ඕන.